මෙවර ඉන්දියා පැවත්තන එක්දින ලෝකුසලානය වෙන ශ්‍රී ලංකාව බටහින්දිය කොදවන කණ්ඩයම් දෙකටම රජුවම ක්‍රඩාකන් අවස්ථාව උදාකරගැම නොහැක නිසා ශ්‍රී ලංකාව බටහින්දිය කොදව කණ්ඩයම් වගේම තවත් කණ්ඩයම් අටක් ලෝකුසලානය වෙනුවෙන් ක්‍රඩාකන් අවස්ථාව උදාකරගැනීම වෙනුවෙන් අවසාන කණ්ඩයම් දහතට පැමිණීම බලාපොරොත්තුවෙන් සිම්බාබ්බෙහිදීන සුදුසුකම් ලැබීම තරඟවලට ක්‍රීඩා කිරීම නියමිතයි. එම සුදුසුකම් ලැබීම තරඟාවලිය ජූනි මාස 18 වෙනිදා ඉඳලා ජූලි 9 වෙනිදා දක්වා තමයි පැවත්වෙන්නේ. ඒ අනුව ශ්‍රී ලංකාව සිම්බාබ්බේ බලා පිටත් යාමට කලින් ශ්‍රී ලංකාවේදී එක්දින තරඟාවලිය පැවැත්වීමට කටයුතු සූදානම් කර තිබෙන බවට තමයි වාර්තා වෙන්නේ. ඒ අනුව ජූනි මාස 2 වෙනිදා ඉඳලා ජූනි 7 වෙනිදා දක්වා කාලය තුළදී අෆ්ගනිස්තානු කණ්ඩායම සමගින් ශ්‍රී ලංකාවේදී එක්දින තරඟ 3ක් ක්‍රීඩා කිරීම නියමිත බවට තමයි ක්‍රීඩා වෙබ් අඩවි කීපයක්ම තොරතුරු වාර්තා කර තිබෙන්නේ. මෙම තරංගාවලියේ පැවැත්වෙන ක්‍රීඩාංගණයේ වගේම මෙම තරඟ ඩේ තරඟද දිවා රාත්‍රී තරඟද යන්න තාම හරියට තොරතුරක් වාර්තා වෙන්නේ නැහැ. සිම්බාබ්වේ දේශීය බලා පිටත් වෙන්න කලින් මේ විදිහට එක්දින තරංගාවලියක් සංවිධානය කරපු එක නම් ඉතාම වටින කාරණයක්.